දෙන්න වල ඔන්න අදත් දෙනවා ලස්සන ඓතිහාසික තොරතුරක්. මොකද මේ වැස්ස අද ටිකක් වැස්ස තියෙන දවසක් වැස්ස බලන්න නැතුව ඔන්න ආවා. ලස්සන තැනක් මෙතන. මේ ගල් දෙකකින් ආවිච්ච තැනක්. අපූර්ව තැනක්, ලස්සන තැනක් බලන්න. මෙතන තමයි ගල් දොර කඩුල්ල කියලා තමයි මෙතෙන් කියන්නේ. කියන්නේ ගල් දෙකක් යාවෙලා මේ මැදින් තමයි පාර වැටිලා තියෙන්නේ. කඩුල්ල කියන අපි ඉස්සර කියනනේ කඩුල්ල කියලා. කඩුල්ල පයින්නවා වැට පයින්නවා කියලා කියන්නේ ඒ වගේ. මෙතන කඩුල්ලක් තියෙන්නේ ගල් දෙකක්. විශාල ගල් දෙකක් මැදින් තමයි පාර වැටි තියෙන්නේ. ඉතින් ගම් දෙකක් යාවෙනවා. එතකොට මෙතන කොටගඟ ලස්සන ගලා බහින තැනක්. මොන ඔහොමයි. අද අපි මෙතෙන්ට ආවේ. තවත් ඓතිහාසික තොරතුරු ගොඩක් තියෙනවා. ඒ තොරතුරුත් එක්ක මෙන්න තියෙනවා කොටගඟ. ලස්සනට මේ රණ හොඳට පෝෂණය වෙච්ච තැනක් තියෙන්නේ. ගස්සත් එක්ක ගඟ හොඳටම සාමාන්‍ය වතුර මට්ටමක් තියෙනවා. එතකොට මේක තමයි අර ගල්දොර කඩුල්ල කියලා කියේ. මෙතනින් ඇතු උඩට තමයි පාර තියෙන්නේ. ඉස්සර මේක පාවිච්චි කරන්න ඇති. මෑතක කියන්නේ දැන් ටික කාලෙක කලින් මෙතන පාලමක් තිබ්බා. ඒ කියන්නේ අද පාලම මේ ඇතින් තියෙනවා මම වෙන්න නෝලට. පාලම නම් කඩා වැටලා තින්නවා. ඒක ඔන්න ඔහොමයි. කොටගඟ මෙතනින් ගලාගෙන යන්නේ මේ විදියට. කොටගඟ හරහා තමයි මේ වෙන ගම් වලට නැත්නම් මෙතනින් එහා ගම් වලට යන්න තියෙන්නේ. ලස්සන තැනක්. ගල් පර්වතයක් තියෙනවා. ගල් පර්වතයෙන් ඇතුළට තමයි ගල් දොර කඩුල්ල කියලා තමයි මෙතන මම හඳුන්වන්නේ. ඉතින් ගහකුත් ලස්සනට කඩාවැටලා තියෙනවා. අජිසිංහ රජුරන්ගේ කාලේ ගැනමයි අපිට කතා කරන්නේ. මොකද ඒ වගේ තොරතුරු තමයි අපි දන්නේ. ඊට එහාගේ තොරතුරක් මෙහි තියෙනවද කියලා අපි දන්නේ නැහැ. නමුත් ඉතින් මේක නම් මේ මෑත කාලේදී කඩාවැටුණු මේ යකඩ පාලමක්. මේ ගම් දෙක යා කරන්න හදලා තිබ්බා. ඒතර අතන තමයි අර ගල්දොර කඩුල්ල කියන මේ තැන තියෙන්නේ. එතකොට ඒක ටිකක් හරි අමුතු පිහිටීමක් තියෙන්නේ මෙතන. මේ ගල් ටික ගම් යූර මේ ශාරිමත් වෙලා තියෙන්නේ. මේ ගල් මේ බැම්මෙන් මේක ස්වභාවික පිහිටීමක්, ස්වභාවික ඉදිකිරීමක් තමයි කියන්නේ. ස්වභාවික පිහිටීමක් මේක. ඒ කියන්නේ ස්වභාව ධර්මයේ අනගිනි උපයමක් කිව්වොත් මම හොඳයි. ඉතින් මේ ඒ වගේ තැනක් තමයි මෙතන. ලස්සන ගල් බිත්තියක් තියෙනවා. එතකොට මේ කොටගඟ ලස්සනට ගලාගෙන යනවා. ඉතින් අර හැමදාම කියනවා වගේ ඉක්මනින් දියුණු වෙන්න, ඉක්මනින් පෝසත් වෙන්න හදන බොහෝ දෙනෙක් පැරණි නිදහන් එක්ක හැප්පිලා මේ ටික ඔක්කොම මේ සමහරක් ඒවා කඩල් බිඳලා දාලා තියෙනවා. ඉතින් ඓතිහාසික තොරතුරක් නැතත් ඒ තොරතුරු වලට සාක්ෂි තියෙනවා මෙතන. මේ ගල් බැම්ම, ගල් බිත්තිය එකටම තියෙනවා මේකේ. හරි පැහැදිලිව පේනවා විශාල ගල් බිත්තියක් තියෙන මේ දිගටම. ඊට උඩට යන එතකොට මේ අර අපි ඓතිහාසික තැන් හොයාගෙන එනකොට කොහොමද ඉතින් අර නිදානත් එක්ක මේ තියෙන්නේ මේ ගල් බිත්තිය තැන්. මෙතන ඇත්තටම අර ගල් මේ ඇඹයක් වගේ නේද? ඔව්. ගල් ඇඹයක් ගහලා තිබී තියෙන මෙතන. ඔව්. ඒ ඇතුලේ තමයි ඇතුලේ මේ නිග්ගල් තිබිලා තියෙන්නේ. නිග්ගල් තිබිලා තියෙනවා. මේ තියෙන්නේ මේ තියෙන්නේ මෙතන මම හිතන්නේ මේ මෙතන මේ තියෙන 1 2 3 4ක් තියෙනවා. පහක් තියෙනවා. පහයි මේ ගල් කඩපු එක නෙවෙයි නේද? විදපු එක නෙවෙයි තිබ්බේ පිටිමනේ. බස්සලා හදලා තියෙන්නේ නැත්තේ නේ. මෙතන මේ ගලෙන්ම කෑල්ලක් අයින් කරලා මෙතන ගල් ඇඹයක් වගේ ගහලා තියෙනවා. නමුත් ඒ ඇඹේ කෑල්ල නෑ. ඒක මොකක්ද තිබ්බද කියලා දන්නේ නෑනේ. ඒක හොරුන් විසින් මෙතන ලකුණක් අරන් ගිහලා තියෙනවා. මේ මෙතනත් ලකුණක් තියෙනවා. එකක් අතිර ඊතලයක්ද මේක නෑනේ. ඊතල නිකන් අමුතු හැඩයක් තියෙන ලකුණක්. අමුතු හැඩයක් තියෙන ලකුණක් තියෙන මේවා. පැත්තටම තියෙනවා. මෙතන උඩත් තැනක් තිබිලා තියෙනවා. එකක් තරන් තියෙනවා. මම හිතන්නේ මේ ගල් දක්ෂට වෙන්නද ගහගෙන යන්නද කියලා. ඒක නැගල පොඩක්. මේ යට කෑල්ලක් මේ. ඔව් යටත් කෑල්ලක්. මේ මෙතන මේ කෑල්ලක් මෙහෙම තිබිලා තියෙනවා. මේ තියෙන්නේ. ඒවා මම අර කාලයත් එක්ක මෙහෙම වෙන්නේ තියෙනවා. බා ඒක කැපුම බලන්නකො මේ. මෙතනින් කෑල්ලක් කපලා අයින් කරනවා කියන්නේ කොච්චර දක්ෂ නිර්මාණ ශිල්පියෝ ඒ කාලේ ඉඳලා තියෙනවා. ඊට පස්සේ එතනින් උඩට නැගපුවාම තවත් මෙතනක් තියෙනවා. මෙතනත් මේ කොටු විදිහටම නෙන්න මඳුරු කීටෝගේ වාසස්ථානයක් වෙලා තියෙන එතන. එතනත් එක හිලක් කියන තව්වක් තියෙනවා එතන නේ. ඔව්. මේ ලස්සන තැන් තියෙනවා මෙතන ඉතින්. මේවා ගොඩක් අර ඓතිහාසික වැදගත්කමක් තිබුණත් ඒ ඔක්කොම
දැනට විනාශ වෙලා අවශ්‍ය තැන්කට ඒවා ගිහිල්ලා ඉවරයි මේ මාක් ලකුණක් තියෙනවා දැන් නේ. අර හිතා ගන්න බැරි තැන්වල තමයි මේ විදිහේ දේවල් මේක මං හිතන්නේ මෙතන නෙවෙයි තියෙන්නේ නැත්තේ. ඒ කියන්නේ පෙල්ලි පිළ ගහගෙන ඇවිල්ලා වගේ මේක ස්වභාවික පිහිටීමක් නෙවෙයි නේ. නෑ මං හිතන්නේ මේකට වතුරගෙන යමක් හරි මොකක් හරි වෙන සම්බන්ධයක් තියෙනවා මෙතන. මේක ස්වභාවික පිහිටීමක් නෙවෙයි මේක මොකක් හරි නිර්මාණය කරපු එකක්. මේ ගල පෙල්ලිල කියලා කියන්නේ. අර හිතන්නේ ඒ වගේ. ඈ? කොහෙද? ආයෙ හැරිලානේ. පාරත් එක හැරිලා ඉතින්. මේ ගලේ පිටිපැත්ත තමයි මෙහෙම තියෙන මේක ලස්සන අර ෆිනිෂින් මේක තියෙන්නේ. නමුත් මෙතන තිබුණ තියෙන සියලුම දේවල් දැනට කවුරු හරි අරන් හරි සෝභා දහමින් විනාශ වෙලා හරි මුකුත් නැහැ ඉතින්. දැනට ගල විතරයි තියෙන්නේ. ඔන්න ඉතින් නිදානයක් ගත්ත තැනක් කියලා අපි හිතමු. දැකපු නැති අය බලා ගන්න තමයි අද අපි ඒ දේ ලස්සනට පෙන්නුවේ. ලංකාවේ අවසාන රජතුමා ත්‍රිවික්‍රම රාජසිංහ රජතුමා ඉංග්‍රීසියට යටත් වුණාට පස්සේ මේ පාලනය ගන්න ඉංග්‍රීසීන්නේ. ඉතින් ඊට පස්සේ අපේ රට තේ වගාව, කෝපි වගාව, ඒක කුළුවපනායන භෝග වගාවට යොමු වෙනවනේ අපේ රට ගොඩක්. ඒ වගේ ප්‍රතිපලයක් වශයෙන් තමයි මේ මෙතන යකඩ පාලමක් එකල ඉදි කරලා තියෙන්නේ. මේ තියෙන්නේ පාලමේ කඩා වැටුණු කොටස් ටික තමයි මේ විදිහට තියෙන්නේ. ඉතින් මේ පිළිවෙලට වැඩේ කරලා ලස්සනට ගල් වලින් තමයි මේ කණු ටික බැඳලා තියෙන්නේ. විශාල ගලක් උඩ තව ලස්සනට කපන ලද ගල්. හරි අපූර්වට ලස්සනට පිළිවෙලට මේ වැඩේ කරලා තියෙනවා. දැවැන්ත නිර්මාණයක් වුණත් අර කාලයාගේ ඇවෑමෙන් මේ අද මේ තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඊට පස්සේ මේකේ අනික් කනුව තියෙන කොටි අපි ඒක ළඟ සමීප ඡායාරූප වලට ගන්න. අපි සමීප වීඩියෝ පෙන්නනවා. මේ හැමදේම මෙනම් ඓතිහාසික එහා ගියා. ඔන්න ඉතින් අපේ නකොට නිදාන සම්බන්ධ තොරතුරු ටිකක් හම්බ වෙනවනේ. ඒ තොරතුරු හැමදේම ඔයාලට ගෙනෙනවා. හැමදාම රැඳී ඉන්න අපිත් එක්ක සතියෙන් සතියට අලුත් තොරතුරු ඔයාලට ගෙනෙනවා අනිවාර්යයෙන්ම. මොන දේ තිබුණත් මොන වැඩේ තිබුණත් අපි මේ වැඩේ කරනවා. මොකද දැකපු නැති දේවල් ඔන්න මතක මම පෙතේ ඔයාලා දැකපු නැති තවත් අභිරහස් තැනක් පෙන්වන්න දැන්. ඒතර අපි කිව්වා මේ රාජසිංහ රජුගේ පලායන මාර්ගයේ එතුමාගේ ධනය ඒ කොහොම සංගවගෙන ගිහිල්ලා කියලා කතාව ගොඩක් අර කට කතා වලින් අපි දන්නවා. මේ කතාවට සම්බන්ධයක් තමයි මෙතන තියෙන්නේ. ගම්මුන් කියන හැටියට මෙතන ගල් දොරක් පිහිටීමක් තියෙනවා කියලා තමයි කියන්නේ. ඒත් තමයි ගල් දොරක වෙනස්ම දෙයක් තියෙනවා මෙතන. දොරක් කියන අදහස ගන්න පුළුවන් තැනක් මෙතන. අනික හරියට නිකන් පන්සලක දොරක් වගේ නේද? පන්සලක දොරක් වගේ. එතකොට මේ මෙතන මේ පාර පියන් දෙකක මේ දෙකක් තියෙනවා මෙතන නේ. ආච්චිත් හැඩයක් වගේ තියෙනවා. ඉතින් මේ යන වතුර පාරත් මම හිතන්නේ ඇතුළට යනවා නේ. ඔව් එහෙම සිද්ධියක් තියෙනවා. ගමන වතුර පාරත් ඇතුළට යනවා. ඉතින් වතුර අර ස්වභාවික පිහිටීමකට වඩා නිකන් කියන 아무තු පිහිටීමක් තියෙනවා මෙතන. මේ දැන් තවමත් මෙහෙම ආරක්ෂා වෙලා නැහැ කියන්න තමයි තියෙන්නේ නේ. ආරක්ෂා කළා නැහැ කියන්න හොඳම සාක්ෂි තමයි මේ තියෙන්නේ. ළඟම තියෙන සාක්ෂිය මේක. අපිට ගොඩක් කමෙන්ට් එකේ වැදලා තිබුණා නේද මේ? ඔව්. මේ නිදහන් සම්බන්ධව ඇත්තටම අපි යන මාර්ගවල ගොඩක් නිදහන් තියෙනවා. නමුත් අපි නිදහන් හොයන්න යන ගමනක් නෙමෙයි මේක. කියන්න ඕනේ පැහැදිලිවම. හරියම මුලින්ම කියන්න ඕන දේ ඒක. ඔව්. නිදහන් හොයන්න යන ගමනක් නෙමෙයි. අපිට සමහරක් අය කෝල් කරලා තහලා තියෙනවා මේ වැඩක්ද මේක කියලා. මේ අපි ඇත්තටම නිදහන් හොයන්න යන ගමනක් නෙමෙයි මේක. අපිට ඕනේ මේ රජතුමා ගිය මාර්ගයේ එයාගේ වස්තුවක් මේ සංගවපු තැන් ගැන ඉතින් අපිට කට්ටිය කියනවා. මේ නිසා ඉතින් ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි මේවා දාන්නේ. ඔව් මේට වඩා මීට පොඩි දුරකින් තමයි අර ගල් කොටුව ගල්ලෙන් පද්ද තියෙන්නේ නේ. ඒ ගල්ලෙන් උඩට මේ කොටගඟ හරහා තමයි අපි උඩට ආවද. ඒතර මෙතන මේක ස්වභාවික පිහිටීමක්ද එහෙම හිතා ගන්න බෑ. නමුත් මේ
සමහර මිනිස්සු කතා තියෙනවා මෙතන ගල් දොරක් තියෙනවා කියලා. මොනවා වුණත් මෙතන හරි අර මේ අමුතු පිහිටීමක් තියෙන්නේ. ස්වභාවික දෙයක්ද නැත්නම් රාජසිංහ රජුරු ආපු ගමන් මාර්ගයේ ඔහුගේ තිබුණු අර ගැල් ගානක් ගෙනාව කියනවනේ. ඒ ගැල් වලින් ගොඩක් මේ හරි හංගල තිබ්බා කියන කතාව ජනප්‍රවාදය නම් තියෙනවා. මතක මම්පෙතේ තවත් සම්දිස්ථානකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ අද. රාජසිංහ රජුරුවන්ගේ සංගවිච්ච තැන තවත් ස්ථානයක්. ඔව් රාජසිංහ රජුරුව මේ ඉංග්‍රීසින්ට බය පලාපු තැනකින් වස්තුවත් සමග තමයි රජතුමා ඇවිල්ලා තියෙන්නේ. ඒ වස්තුව තැනින් තැන සංගවාගෙන ගිහිල්ලා තියෙනවා. කතා නොකර බැරි දේවල් ගොඩක් තියෙනවා. ඒ තමයි නිදහන්. ඒ වගේම ගල් දොරවල්, එතකොට නිදාන් සලකුණු ඇතුළු බොහෝ දේවල් මේ ගමන් මාර්ගයේ තියෙනවා. එතකොට ඒ රජතුමා අසීරු කොට ගන්න. එතකොට නිදහන් ගැන කතා කරනකොට දැන් මෙතන මේක මේ ගම්මුන් අර නමක් විදිහට හඳුන්වන තියෙන වටපෙට්ටියා වල කියලා. ටිකක් ගැඹුරු වලක් මේක. ඒකට මේ මෙතන නම හැදෙන්න හේතුව තමයි මේ වටපෙට්ටියාව කියන ඒ පෙට්ටිය වතුරෙන් වට වෙලා තියෙන්නේ. මේ හොඳට පේනවා මෙතන. මම පෙට්ටියක ස්වරූපයක් අරගෙන තියෙන්නේ. ජන කතා, කට කතා බොහොම දේවල් මෙතන තියෙනවා. ඉතින් හරියටම ඇත්ත මොකද්ද කියලා දන්නේ නැහැ. අපට කාලේ ගල් වලින් තමයි මේවා තියෙන්නේ. ඒකට මේ කාලයක් මම අහලා තියෙනවා මෙතන මේ ආන්දෙක් ඉන්නව, ලොකු ආන්දෙක් ඉන්නව, කඩුක්කන් ආන්දෙක් කියන කතාවත් හොඳ තැනක තමයි අපි ඉන්නේ මෙතන මේ වටපිටියාවල. ඉතින් ගෙවල් කියන්නේ ජනාවාස කියනවා. දැන් ආවා මෙතන කුඹුරු විදිහට තිබ්බේ අර හෙල්මලු ක්‍රමයකට කරපු කුඹුරුත් එක්ක ගොඩක් දේවල් තිබුණා මෙහි. දැන් ඒවා අර කාලයාගේ ඇවමෙන් විනාශ වෙලා ඉඳලා තියෙන්නේ. පලා ගිය ගමන් මාර්ගය තමයි අපි ගියේ. අද තියෙන අපි වලට ගොඩක් දේවල් පෙන්නවා. මොකද මේ වාගේ ඓතිහාසික තොරතුරු ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉස්සරහට බලාපොරොත්තු වෙන මේ වාගේ ගොඩක් දේවල් වලට පෙන්වන්න. ගල් දොරවල් ඉතින් ඒ කාලේ රාජසිංහ රජතුමාගෙන් එහාට මේ දේවල් තියෙන්න ඇති. නමුත් සාක්ෂිය අවසාන රජුරුවන්ගේ සාක්ෂියන අපිට ඉතුරුලා තියෙන්නේ. ඉතින් ඒ ඔස්සේ තමයි අපි ආවේ. ඉතින් මම අර දුර ඉඳන් ඔයාලට පෙන්නපු තැන තමයි මෙතන. මෙතන කියන්නේ වටපෙට්ටියා කියලා. ඉතින් පෙට්ටියක්. ගලෙන් හදිච්ච පෙට්ටියක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ටිකක් අමාරු නගින්න. ඕනද අපි වටපෙට්ටියාවේ ළඟටම ආවා. මේක තමයි වටපෙට්ටියාව කියන්නේ. මේ වලට තාමත් ගැඹුරු වලක් මෙතන තියෙන්නේ. මං හිතන්නේ ජීවිත හානිත් මං දන්න හැටියට දෙකක් විතර වෙලා තියෙනවා මෙතන. ඒකට මේ තමයි මේ විශාල වල. එතන තමයි මේ වටපෙට්ටියාව කියන පෙට්ටියක හැඩය අරගත්ත. කියන්නේ මේක ස්වභාවිකව හැදිච්ච දෙයක් මං හිතන්නේ. ගොඩක් දෙනෙක් කියන්නේ මෙතන නිදානයක් තියෙනවා කියන කතාව කියනවා. මේ කියන්නේ පෙට්ටියක හැඩයට අරගත්ත විශාල ගල් පෙට්ටියක් තමයි තියෙන්නේ. මේ දැන් අර සලකුණු මායිම් එහෙම කිසිම දෙයක් මෙතන පේන්නේ නැහැ. අන්න මේ පෙට්ටිය උඩ තමයි ඉන්නේ මෙතන. මෙතන එහාට විශාල වලක් තියෙන්නේ. මේ වතුර නිල් කැටයට තියෙන්නේ. මොකද ගොඩක් ගැඹුරුයි මේ වල. මම ජීවිත දෙකකට ආසන්න දෙකක් හෝ එකක් මම මතක හැටියට මෙතන නැති වෙලා තියෙනවා. ගොඩක් ගැඹුරු වලක්. මේ එතකොට මේ ගඟ කොට ගඟ. එතකොට කොට ගඟ සහ පුළු ගඟ දෙක එකතු වෙනවා. මේක පල්ලෙහාට ගියාම මේ ගඟවල් දෙක එකතු වෙන සීමාව තියෙනවා. එතකොට අර ගල් කොටුවේ අර කටාරම් කොටපු ගල් ලෙන් ඔක්කොම මේ ගොඩක් ළඟින් තියෙන්නේ. මේ පද්ධතියක ලොකු සම්බන්ධයක් තිබෙනවා. බුලත් වත්ත, බුලත් කොටුව, දලුක්ගල, ඊට පස්සේ එතනින් එහාට රංගල මීමුරේ හරහා රාජසිංහ රජුගේ අවසාන කාලේ ගිහිච්ච බෝමුරේට ගිය පාර විදිහට තමයි මේ අපිට සඳහන් වෙන්නේ. බෝමුරේ කියන්නේ රාජසිංහ රජුගේ අවසානයේට 1815 රාජසිංහ රජු අල්ලගත්තේ බෝමුරේදී. ඉතින් එතෙන්ට යනකල් රාජසිංහ රජුගේ සියලුම
ධනය. ඒකට ගැල් ගානක් මේ රජසිංහ රජු අරන් ගියා කියලා ජනප්‍රවාදී සඳහන් වෙනවා. ඒවා මගින් යනකොට අර මාර්ග අපහසුතාවයත් එක්ක මග සංගවගෙන ගිහිල්ලා තියෙනවා. එහෙම නැත්නම් ඒවා කොතනක හරි නිදහන් කරලා ගිහිල්ලා තියෙනවා කියන විශ්වාසය ගැමියන් අතර තාමත් තියෙනවා. ඒ විශ්වාසය උඩ සහ ඒ දේවල් එක තමයි මේ නිදහන් මේ හොරුන් මේවට හැප්පෙන්නේ. ඉතින් මේ ඓතිහාසික තොරතුරු තාමත් සංගව තියෙන දෙයක් තමයි අපි දන්නේ. හරි গুপ্ত පිහිටීමක් තියෙන මෙතන. ඒකවල අර කොටු හැඩ පිළිබල තමයි අතන තියෙන්නේ. දැන් අර පෙට්ටිය හොඳට පේනවා මෙතෙන්. අර තියන් දෙක පෙට්ටියක් වගේ තමයි මේක පේන්නේ. බුලත්වත් සුවිශේෂී ස්ථානයකට අද ඇවිල්ලා ඉන්නේ. මේ නිදන් යන අහුරුවයට තමයි මේ හොඳම පිළිතුරක් දෙන්න ඇවිල්ලා ඉන්නේ. අජිත් අපේ channel එකේ නිදන් පිළිබඳව විස්තර අහලා තිබ්බා නේද? ඔයාලා නිදන් වලට මොකද කරන්නේ කියලා. මේකයි ඉතින් මේ තියෙන්නේ වල පේනවත් දැන් නැහැ. ගම්මුන්ගේ මතය අනුවනේ. ඔව් ගම්මුගේ මතය අනුව මෙතන නිදහනක් තියෙනවා කියලා කියනවා. ඔව්. නමුත් ඉතින් මම නම් හිතන්නේ මේක ස්වභාවික පිහිටීමක් නේද? ඔව්. ඒ වගේ ස්වභාවික පිහිටීමුත් එක්ක ගොඩක් දේවල් තියෙනවා මෙහි. ඇත්තත් නෑ. ඇවිල්ලා ගත්තත් ඉතින් ගැටලුවක් නැහැ. වටේ පිටින් ගෙවල් තියෙනවා. පේනවත් ඇති. මේ ඉතින් සුන්දර ස්ථානයක්. නානවා නම් නාන්න පුළුවන්. ඒක ගැඹුරු තැනක් මෙතන. ගැඹුරු තැනක් දෙකක් තුන මේක අරගෙන තියෙනවා මම හිතන්නේ. එහෙමද? ඔව්. මෙතන මේ අර වැස්ස කාලේට දැන් උඩට වහිනකොට මෙහෙට මේ අවුව තියෙනවා. අවුව තිබ්බත් උඩට වහින වතුර පාර සැරට ඇවිල්ලා මේ හරි යට වෙනවා. අපිට නම් එපා කිසිම දෙයක්. මේ අපි වැඩසටහනේ පහළ සිට එන ගමන තමයි ඔයාලට පෙන්වන්නේ. ඒ කියන්නේ රාජසිංහ රජුරුවන්ගේ පලායමත් සමග වත්තු සම්භාරයේ සංගවපු තැන් නේද? සංගවගෙන ගිහිල්ලා තියෙන මේ මාර්ග. මේ කාලේ මාර්ගවල සිටියමක් හරි මොකක් හරි තියෙන්න ඇති. නමුත් දැන් නම් හොයාගන්න අමාරුයි. නැති තරමටම. එතකොට අර පිටි ගල්කොටු ගල් වලින් අපි පටන් ගත්තේ. මත මංගලත පළවෙනි වැඩසටහන. ඒකට ඒක පටන් ගන්න ඉතින් මේ ගල් වලින් ටිකත් එක්ක ඇවිල්ලා කටහරේ බුලත් කොටුව දැන් අද ඇවිල්ලා තින්නේ ඒ බුලත් කොටුවටම තමයි ඇවිල්ලා තියෙන්නේ. මේන්නේ රාජසිංහ රජුගේ මාලිගාවට බුලත් තරංග ගිහලා තියෙනවා කියන්නේ. ඉතින් ඒ මාර්ගය ඔස්සේ තමයි අපි යන්නේ. අපි කලින් බොමුරිත් ගියානේ. කියන්නේ රාජසිංහ රජු අවසානයේ අල්ලපු තැන. අද අපි විශේෂයෙන් කරන්නේ මේ අර නිදන් ගැන ප්‍රශ්න ආපු අයට ඒ අයට තමයි ගොඩක් විශේෂයෙන් කරන්නේ. හැබැයි කියන්න ඕන මේක අපි නිදහන් ගන්න එන ගමනක් නෙවෙයි නේද? මුලින්ම කියන්න ඕන ඒක. නෑ ඇත්තටම මේ මිනිස්සු ගොඩක් මේ වගේ තැන්වලට එනකොට මිනිස්සු ගොඩක් කැළඹෙනවා. බලන්න අනිවාර්යෙන් හිතන්නේ මේ නිදහනක් ගන්න එනවා කියලානේ. එතකොට මේ ප්‍රශ්න වලට නම් මේ ගොඩක් අපිට ගැටලු වෙනවා වීඩියෝ කරන්නේ. ඔව් ගොඩක් ගැටලු වෙනවා, ගොඩක් ප්‍රශ්න ඇති වෙනවා. ඒවත් निराකරණය කියන්නේ කරමින් තමයි අපි ඔයාලට මේ දේ පෙන්වන්නේ. ඒක අපේ විනෝදාංශයක් සහ දැනගත ඉතිහාසය දැන ගැනීම සහ ඉතිහාසය සොයා යන ගමනක්. ඉදිරි පරම්පරාවට අපි මේවා දේවල් දෙන්න ඕන. ඇත්තටම මේවා විනාශයට යන්න දෙන්නේ නැතුව බලන්නවත් හැකින් බලන්න හරි මේ දේවල් අනිවාර්යෙන් දෙන්න ඕන. මේක තමයි වටපෙට්ටියාව කියන්නේ. මේකේ පුරාණ කතා ගොඩක් තියෙනවා. මේක අර කඩුක්කන් දාපු ආදෙක් ඉන්න කතාවකුත් මම අහලා තියෙනවා. ඔව්. ගම්මුන්ගේ කතාව අනුව කතාවයි. මේක පෙට්ටියක් තියෙනවා කියනවා මේ රැට දිලිසෙනවා වගේ කතාවක් කියනවා මැණිකක් තියෙනවා කියන කතා තියෙනවා. මේ කතා ඇත්ත නැත්ත අපි දන්නේ නැහැ. නමුත් මේ අවට මිනිස්සු මේ කතා කියනවා. කොහොම නමුත් ඉතින් මේක අර ඓතිහාසික මේ රාජසිංහ රජතුමාගේ පලායමට අනිවාර්ය සම්බන්ධයි කියලා මේකම සම්බන්ධයි කියලා නම් අනිවාර්යෙන් අපිට කියන්න පුළුවන්. එහෙනම් නැවත වැඩසටහනකින් හමු වෙන තෙක් ටටා බයි.